ආයුබෝවන් අද පොඩි මල්ලි ඇවිත් ඉන්නේ ගම්පහ දිස්ත්‍රික්කයේ මිනුවන්ගොඩ යකහටුවට. ඒ විදෙස් රටක ස්ථිර පදිංචියට යන නිසා ඉතාම සාධාරණ අඩු මුදලට විකුණන ඔප්පු ප්ලෑන් ඉතාමත්ම නිරවුල් සින්නක්කර පර්චේස් 40ක හරි හතරැස් තැනිතලා ඉඩමක් ගැන විස්තර ඔයාට කියන්න. ඔයා මේ වීඩියෝව අවසන් වෙනතුරු නරඹන්න. මේ ඉඩම ගැන සම්පූර්ණ විස්තරයක් වීඩියෝ එකේදී කතා කරනවා. ඔයාට මේ ඉඩම මිලදී ගන්න අවශ්‍ය නම් හෝ තවත් වැඩි විස්තර දැනගන්න හිමිකරුවන්ගේ දුරකථන අංක දෙකක් තිරයේ ඉහළින් සඳහන් කරලා තියෙනවා. ඔයා කතා කරන්න. ඔයා කොපමණ උත්සාහ කළත් ඔයාගේ ඉඩම නිවස වාහනය තවම විකුණ ගන්න බැරි වුණා නම් රජයේ ලියාපදිංචි පොඩිමල්ලි ඇඩ්වර්ටයිස්මන්ට් ආයතනයට පුළුවන් වගකීමක් ඇතිව ඔයාගේ ඉඩම නිවස වාහනය ඉතාම ඉක්මනින් විකුණලා දෙන්න. ඔබ වෙනුවෙන් අප නිර්මාණය කරන වීඩියෝ වෙළඳ දැන්වීම ඔබගේ ඉඩම නිවස වාහනය විකිණී අවසන් වෙනතුරුම ලෝකයේ සෑම රටකටම ප්‍රචාරය කරනවා. විස්තර දැනගන්න www.podimalli.lk web අඩවියට හෝ පහත දුරකථන අංකයට අපට කතා කරන්න. මේ ඉතාම ඉක්මනින් විකුණන වටිනා සින්නක්කර පර්චේස් 40 ඉඩමට එන්න ප්‍රධාන පාරවල් දෙකක් තියෙනවා. එක් ප්‍රවේශ මාර්ගයක් වෙන්නේ මිනුවන්ගොඩ නගරයේ සිට වේයන්ගොඩ දක්වා තිබෙන ප්‍රධාන බස් පාරේ යකහටුව IOC ඉන්ධන පිරිහුම් හර ළඟ සිට හරියටම මීටර් 400ක දුරක් තියෙනවා ඉඩමට අඩි 20 පාර තියෙනවා. අනෙක් ප්‍රවේශ මාර්ගය වෙන්නේ යකහටුව හරහා දිවුලපිටිය ගම්පහ ප්‍රධාන බස් පාරේ යකහටුවේ සිට මීටර් 400ක දුරක් තියෙනවා. ඒත් අඩි 20 පාර තියෙනවා. යකහටුව බ්‍රැන්ඩෙක්ස් ගාමන්ට් එක මේ ඉඩමට ඉතා සමීපයෙන් තියෙන්නේ. මේ ඉඩමේ සිට මිනුවන්ගොඩ නගරයට කිලෝමීටර් 4යි මීටර් 700යි, වේයන්ගොඩ නගරයට කිලෝමීටර් 9යි මීටර් 400යි, කටුනායක එයාපෝට් එකට හයිවේ පිවිසුමට සහ කටුනායක නගරයට කිලෝමීටර් 15ක දුරක් තියෙනවා. ඒ වගේම ගම්පහ නගරයට කිලෝමීටර් 9යි, දිවුලපිටිය නගරයටත් කිලෝමීටර් 9ක දුරක් තියෙනවා. මේ සියලු දත්ත Google Map එක හරහා ලබාගත් සත්‍ය තොරතුරු. හරි හතරැස් තැනිතලා මේ ඉඩමේ මායිම් ඉතාමත්ම නිරවුල් කම්බි කණු දාලා කම්බි වැට ගහලා මායිම් නිරවුල් කරලා තියෙනවා. ඉඩමේ දකුණු පසින් පිරිසිදු ජලය ගලා බසින ඇළ පාරක් තියෙනවා. ගම් වතුර නාය යෑම වැනි ස්වාභාවික විපත් කරදර කිසිවක් නැති ඉතාමත්ම නිදහස් නිഷ്කලංක ලස්සන පරිසරයක මේ ඉඩම තියෙන්නේ. මේ තැන නිවසක් තනාගෙන පදිංචි වෙන්න වගේම පෞද්ගලික කර්මාන්තශාලා තියෙන නිසා එහි සේවකයන්ට නවාතැන් පහසුකම් දෙන ස්ථානයකටත් ඉතාමත්ම ගැලපෙනවා. ඒ වගේම උත්සව ශාලාවකට නිවාඩු නිකේතනයකටත් අපූරු තැනක්. ඉතා පිරිසිදු සින්නක්කර ඉඩම නිසා ඔයාට අනාගතයට හොඳම හොඳ ආයෝජන අවස්ථාවක් මේ. ඉඩමටම විදුලිය තියෙනවා. විදුලි කණුව ඉඩම ළඟම තියෙන්නේ. ඊට අමතරව ලින් ජලය ඔයාට ලේසියෙන්ම ලිඳක් කපාගෙන ලින් ජලය ගන්න පුළුවන්. ඊටත් අමතරව වෝටර් බෝඩ් ජලය ගන්නත් පුළුවන්. මේ ඉඩම පර්චේස් 40ක් කියන්නේ අක්කර කාලක් විශාල ඉඩක් තියෙන නිසා ඔයාට වගා කටයුත්තක් කරන්නත් ඉතාමත්ම හොඳ තැනක් මේ. ඒ වගේම ප්‍රධාන නගරවලට ඉතා සමීප නිසා සියලුම නාගරික පහසුකම් තියෙනවා. දිවා රාත්‍රී ප්‍රවාහන පහසුකම්, ගුවන් තොටුපොළ සහ දුම්රිය පහසුකම්, පෞද්ගලික කර්මාන්තශාලා සහ කර්මාන්තපුර, ඒ වගේම බැංකු, ෆුඩ් සිටි සුපර් මාකට්, ඉන්ධන පිරවුම්හල්, ජනප්‍රිය පාසැල්, රජයේ රෝහල් මේ තැන ඉඳලා මේ සියලු පහසුකම් ඉතාම ඉක්මනින් ලබා ගන්න පුළුවන්. මේ සියලු නාගරික පහසුකම් තියෙන මේ වටිනා ඉඩමේ පර්ච් එකක මිල මේ හිමිකරු කියන්නේ 275,000ක්. මේ ඉඩම ඉතාම ඉක්මනින් විකුණන නිසා ඔයා ඉක්මනින් කතා කරන්න ඔයාට මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. මේ ප්‍රදේශයේ පර්ච් එකක මිල ලක්ෂ 3කට වඩා අධිකයි. හදිසි අවශ්‍යතාවය නිසා සාධාරණ අඩු මුදලකට විකුණන්නේ. ඉඩම් මිල ඉතා ශීඝ්‍ර ලෙස ඉහළ යන නිසා අද මුදලට වඩා හෙට ඔයාට ඉතාම ඵලදායී ආයෝජන අවස්ථාවක් මේ. මේ අනගි ලාභදායී අවස්ථාව මගහැර ගන්න එපා. ඔයා කතා කරන්න, දන්න අයටත් වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාට ගොඩක් ස්තුතියි. පරිස්සමෙන් ඉන්න. තෙරුවන් සරණයි.